Hyundai Lanka Private Limited Vendesiya, SONATA, Ascent, ATOS, COUPE, CRETA, ELANTRA, IONIQ, XL, Grand I-10, GETZ, H1, H100, HD65 and 72, IONIQ, Matrix, SANTAFE, TUCSON, SANTRO, TERRACAN, TRAJET, Venue, XG, සහ වෙනත් මාදිලිවලට අයත් සස්පෙන්ෂන් අමතර කොටස්, එන්ජින් අමතර කොටස්, ෆිල්ටර්, විදුලි සහ යාන්ත්‍රික අමතර කොටස් විශාල ප්‍රමාණයක් ඔක්තෝබර් 4 වන බදාදා උදැසන 10 සිට Hyundai Lanka Private Limited අංක 1035 පන්නිපිටිය පාර බත්තරමුල්ලෙහිදී වෙන්දෙසිය විකිනේ. වැඩි විස්තර සහ ඡායාරූප සඳහා අපගේ වෙබ් අඩවියට දැන්ම පිවිසන්න. ශොක්මනන් සමරවික්‍රම, එකම රටක්, එකම වෙන්දෙසිකරුවෙක්, 131 වසරක සේවා විශිෂ්ටත්ව සමරුම.